එහෙමම තමා මෙලොවට නම් ඉපදෙන්නේ. තනිවම තමා නොසිතූ ලෙස මිය යන්නේ. තනිවම සිටියත් කාමේ ජීවත් වන්නේ. තනි වුවත් කළ පින් ගෙන යා හැකි වන්නේ. කම්මැලි ලෙස ජීවිත හැක ගෙවන්න. කම් නෑ දෙයක් නැති වේවි ගෙන යන්න. පිම්මක් පැනලා ජීවිතේ සැප ලැබ ගන්න. දුම් නගිනා සෑයෙදි හැක සැනසෙන්න. පිපාසයට තනිවම විත් දිය බොන්නේ. තමන්ට ඇති ආරක්ෂාවත් එය වෙන්නේ. බොන්නට තිබෙන දිය වුවත් විෂ වෙන්නේ. ළඟම සිටින අයගෙන්මයි එය වෙන්නේ..